මගේ යාළුවන්ට. ඉතින් ඔන්න මම ඔයාලට පහුගිය දවස් ටිකේ වගේම අදත් අලුත් පාඩමක් අරගෙන ආවා, විශේෂ පාඩමක්. මේ පාඩම අමාරු නැහැ, ගොඩක් ලේසි පාඩමක්. ඉතින් ගොඩක් අය හිතනවා ඉතින් මේ ඉංග්‍රීසි කියන්නේ හරි අමාරු ලැන්ග්වේජ් එකක්, අමාරු සබ්ජෙක්ට් එකක්. ඉතින් එහෙම හිතන ඔයාලට මම අද පොඩි පැටර්න් එකක් කියලා දෙන්න යන්නේ. සාමාන්‍යයෙන් අපි මම ටක් ගාලා පාඩමටම යන්න. සාමාන්‍යයෙන් අපි කියනවා නේද? මට ඒක එපා වෙලා තියෙන්නේ. හරිද? අන්න ඒ වගේ කියන්නේ මට ඇති වෙලා තියෙන්නේ, මට එපා වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් අපි කියමුකෝ මට කලකිරිලා තියෙන්නේ. ඒක අපිට ලස්සනට පොඩි පැටර්න් එකක් විදිහට ඉංග්‍රීසි වලින් ඉගෙන ගත්තම කැමති දෙයක් ඔයාලට කියන්න පුළුවන් ඒ පැටර්න් එක යූස් කරලා. ඉතින් ඒ පැටර්න් එක තමයි I'm disappointed that. ඔන්න ඔහොම කියලා මම කලකිරිලා ඉන්නේ, මට එපා වෙලා තියෙන්නේ කියන එක I'm disappointed that කියලා ඔයාලට කැමති දෙයක් කියන්න පුළුවන්. ඉතින් ඒකට මම ඔයාලට අද සරල උදාහරණ ටිකකුත් අරගෙන තියෙනවා. ඉතින් මම එහෙම කියලා දෙන ගමන්ම ඔයාලට කියන්නම් මේක පාවිච්චි කරන විදිහ මේ උදාහරණත් එක්කම. එතකොට අර සමහර විට ඔයාලට පොඩි ඩවුට් එකක් එන්න පුළුවන් මේක කොහොමද යූස් කරන්න කියලා. ඒක නැති වෙන්න මම ඔයාලට මේ එක්සැම්පල්ස් ටික අරගෙන ලස්සනට කියලා දෙන්නම්. එතකොට ඔයාලට පැහැදිලි වෙයි මේ I'm disappointed that කියන පැටර්න් එක කොහොමද යූස් කරන්න කියලා. හරි, එහෙනම් ගොඩක් වෙලා ගන්න ඕනේ නැහැ. මුල්ම වාක්‍ය මම ඔයාලට මෙන්න මෙහෙම කියලා දෙන්න. I'm disappointed that it's raining because I want to go outside. මම චුට්ට කියන්නම්කෝ. අපි because කියන එක චුට්ටක් දැනට අමතක කරමු. මම මේ because දාලා තියෙන අපිට අර හේතුවක් කියන්න ඕන වෙනකොට because කියන එක දාලා කියන්න පුළුවන්. ඒ වගේම වාක්‍ය පොඩ්ඩක් දික් කරන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි මේ because කියන එක දාලා තියෙන්නේ. හරි, අපි චුට්ට බලමු. එතකොට ඔයාලට පැහැදිලි වෙයි. I'm disappointed that it's raining. ඒ කියන්නේ මොකද්ද? වහින නිසා මට එපා වෙලා තියෙන. කියන්නේ වහින හින්දා එපා වෙලා තියෙන්නේ මොකද? Because I want to go outside. I want to go outside. ඒ කියන්නේ මට එළියට යන්න ඕනේ. හැබැයි it's raining. ඒක නිසා I'm disappointed. දැන් තේරෙනවද ඔයාලට තේරුම නේද? I'm disappointed that it's raining because I want to go outside. එළියට යන්න විදිහක් නැහැ. වහින නිසා ඒක මට ඇති වෙලා තියෙන්නේ, එපා වෙලා තියෙන්නේ. අපි කියන්නේ කලකිරිලා තියෙන්නේ. අන්න ඒ වගේ දෙයක් තමයි මේ වාක්‍යයෙන් මම ඔයාලට පැහැදිලි කරලා කියලා දීලා තියෙන්නේ. ඊළඟ එක තමයි I'm disappointed that I missed the bus because of him. I'm disappointed that I missed the bus because of him. ඒ කියන්නේ මොකද්ද? ඔහු නිසා බස් එක මිස් වෙනවලු. ඒක එපා වෙලාලු තියෙන්නේ. ඒක තමයි මේ තේරුම. I'm disappointed that I missed the bus. මට බස් එක මග ඇරෙනවා ඔහු නිසා because of him. ඒක නිසා I'm disappointed. මට ඇති වෙලා තියෙන්නේ, මට කලකිරිලා තියෙන්නේ. එතකොට ඔයාලට මේ I'm disappointed that කියලා මේ වගේ වාක්‍යයක් Tamanට කැමති විදිහකට කියන්න පුළුවන්. හරි, ඊළඟ වාක්‍ය තමයි I'm disappointed that I can't play because I have homework to do. because කියන එක චුට්ටක් අපි අමතක කරලා ඊළඟ එක බලමු මුලින්ම තියෙන ටික. I'm disappointed that I can't play. මට සෙල්ලම් කරන්න බැරි වෙන නිසා මට ඇති වෙලා තියෙන්නේ, මට එපා වෙලා තියෙන්නේ. Because I have homework to do. මට ගෙදර වැඩ කරන්න තියෙනවා. ඒක නිසා මට සෙල්ලම් කරන්න බැරි වෙනවා. ඒක මට එපා වෙලාලු තියෙන්නේ. ඒක තමයි මේ කියන්නේ I'm disappointed that I can't play because I have homework to do. මම හිතනවා ඔයාලට මේක පැහැදිලි ඇති කියලා. ඊළඟ එක තමයි I'm disappointed that my friend is busy because I want to talk. ඒ කියන්නේ මොකද්ද? I'm disappointed that my friend is busy. මගේ යාළුවා බිසිලු. එතකොට because I want to talk. මට කතා කරන්න ඕනේ. හැබැයි මගේ යාළුවා බිසි. ඉතින් ඒක මට එපා වෙලාලු තියෙන්නේ, කලකිරිලාලු තියෙන්නේ. මං හිතනවා මේවල ඔයාලට ලොකු දෙයක් කියලා දෙන්න නැතුව ඇති කියලා. මොකද මේවා ගොඩාක් විස්තර කරන්න ඕන දේවල් නෙමෙයි. ඒකයි මං අර එක්සැම්පල් එක කියනකොටම මගේ මේ සෙන්ටෙන්ස් එක මං ඔයාලට කියලා දෙනකොටම එක්ස්ප්ලেইন කරලා කියලා දෙන්නේ. එතකොට ඔයාලට තේරුමත් පොඩ්ඩක් හිතා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ හිතේ මොන හරි දෙයක් කියන්න ඕනේ නම් මේ I'm disappointed කියන දේ දාලා ඔයාලට කියන්න පොඩි අයිඩියා එකක් එනවා. ඒක නිසා තමයි මම අර මමම කියලා මම ඔයාලට මේක පොඩ එක්ස්ප්ලেইন කරන්න. ඉතින් ලොකුවට කියලා දෙන්න දෙයක් නෑ මේවල. හරි, අපි ගොඩක් වෙලා ගන්න ඕනේ. ඊළඟ වාක්‍ය බලමු. I'm disappointed that the food was cold because I wanted it hot. චුට්ට බලමු. I'm disappointed that the food was cold. දැන් කන්නයි යන්නේ. එතකොට අපි කන කෑම එක සීතල වෙලා තියෙද්දි ටිකක් අර එපා වෙනවනේ, කලකිරෙනවනේ නේද බඩගින්න ඉන්නකොට. ඉතින් ඒක තමයි මේ කියන්නේ because I wanted it hot. ඒ කියන්නේ මට ඒක උණුවෙන් ඕන වුණා, රස්නෙන් ඕන වුණා. හැබැයි ඒක කෑම එක සීතල වෙලා තිබුණා. ඉතින් ඒක මට ඇති වෙලා තියෙන්නේ.
තේරුණාද? හරි. අන්න ඒක තමයි මේ කියලා තියෙන්නේ. I'm disappointed that the food was cold because I wanted it hot. මට කෑම එක රසණෙන් ඕන වුණා. හැබැයි ඒ කෑම එක සීතල වෙලා තිබ්බා. ඉතින් ඒක මට එපා වෙලා තියෙන්නේ කියලා තමයි මේ කියන්නේ. හරි. ඊළඟ එක තමයි I'm disappointed that I couldn't win because I tried hard. I'm disappointed that I couldn't win. මට දිනන්න බැරි වුණා කියලා කියන්නේ. I couldn't win because I tried hard. මම ගොඩක් උත්සාහ කරා. ඒ කියන්නේ මම හොඳටම උත්සාහ කරා. හැබැයි මට දිනන්න බැරි වුණා. ඉතින් ඒක මට ඇති වෙලා තියෙන මට එපා වෙලා තියෙන්නේ කියලා තමයි මේ කියලා තියෙන්නේ. I'm disappointed that I couldn't win because I tried hard. හරි. මම හිතනවා ඒක ඔයාලට පැහැදිලි ඇති කියලා. ඇත්තටම මම ඉස්සෙල්ලා කිව්වා වගේ ගොඩාක් විස්තර කරන්න දෙයක් නැහැ. ඇත්තටම විස්තර කරන්න ගියොත් එහෙම ඔයාලට මම කියන දේවල් එක පැටලෙන්න පුළුවන්. මොකද මේ ඉංග්‍රීසි වගේ දේවල් අපි සිංහලෙන් හරිම තේරුම කියන්න ගියොත් එහෙම ඔයාලට අර හිතට එන අයිඩියා එක වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි හරියටම කියන්න බෑ ඉංග්‍රීසි වලින් මෙන්න මේකම තමයි සිංහලෙන් මෙහෙම කියන්නේ කියලා. ඉතින් ඒකයි මම ඔයාලට අර පොඩ්ඩක් විස්තර කරලා කියලා දෙන්න. ඉතින් මම හිතනවා මම දන්නවා ඔයාලට ඒක තේරෙනවා ඇති කියලා. ගොඩාක් විස්තර කරන්නේ නැතුව සරලව මෙහෙම කියනකොට. හරි. ඊළඟ වාක්‍යය තමයි I'm disappointed that they are shouting because I want to sleep. නිදා ගන්න යන්නේ. නිදා ගන්න යන වෙලාවට කවුරු හරි කෑ ගහනකොට කොහොමද? ඇත්තටම එපා වෙනව නේද? ඉතින් ඒක තමයි මේ කියලා තියෙන්නේ. I'm disappointed that they are shouting. ඒගොල්ලෝ කෑ ගහනවලු. They are shouting because I want to sleep. මොකද හේතුව මට නිදා ගන්න ඕනේ වුණාට එයාලා කෑ ගහනවා. ඉතින් ඒක මට එපා වෙලා තියෙන්නේ කියලා තමයි මේ කියලා තියෙන්නේ. මම හිතනවා පැහැදිලි ඇති කියලා ඔයාලට. ඊළඟ එක තමයි I'm disappointed that it's noisy outside because I want to study. I'm disappointed that it's noisy outside. noisy කියන්නේ ഘോഷාකාරී කියන එක. එළිය ഘോഷාකාරීලු because I want to study. මට ඉගෙන ගන්න ඕනේ. මට පාඩම් කරන්න ඕනේ. හැබැයි එළිය ഘോഷාකාරී. ඉතින් ඒක එපා වෙලා තමයි තියෙන්නේ කියලා මේ කියලා තියෙන්නේ. I'm disappointed that it's noisy outside because I want to study. ඒක තමයි මේ සරලව කියලා තියෙන්නේ. ඊළඟ එක තමයි I'm disappointed that she forgot my book because I want it. ඒ කියන්නේ මොකද්ද? මට ඇති වෙලා තියෙන්නේ මොකද she forgot my book. ඇයට මගේ පොත අමතක වුණා. අපි හිතමු යාළුවෙක් කියලා. එයාට මගේ පොත අමතක වුණා because I want it. මොකද මට ඒක ඕනේ. හැබැයි එයාට පොත අමතක වුණා. ඉතින් ඒක මට ඇති වෙලා තියෙන්නේ කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් මම මේ පාඩම ඔයාලට කියලා දෙන්නේ මම ගොඩක් අසනීප වෙලා ඉන්න ගමන්. හැබැයි මේ පාඩම මට අද අතාරින්න හිතෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා තමයි අමාරුවෙන් හරි මේ පාඩම ඔයාලට කියලා දෙන්න හිතුවේ. ඉතින් ඔයාලට මම කතා කරන විදිහෙම තේරෙනවා ඇති ටිකක් කටහඬ චුට්ටක් වෙනස් වෙනදට වඩා. ඉතින් ඒ ගැන හිතන්න නැතුව ඔයාලට මේ පාඩම කියලා දෙන්න මේක ගොඩක් වැදගත්. ඉතින් පහු කරන්න හිතෙන්නේ නැහැ. ඒ නිසා තමයි දැම්මම මේ පාඩම කියලා දෙන්න. හරි. තව චුට්ටයි තියෙන්නේ. අපිට අග්ගල බලමු. I'm disappointed that he didn't come because he promised me. I'm disappointed that he didn't come. එයා ආපු නැති හින්දා මට ඇති වෙලා තියෙන්නේ. because he promised me. ඔහු මට පොරොන්දු වුණා. හැබැයි එයා ආවේ නැහැ. ඔහු ආවේ නැහැ. ඉතින් ඒක මට එපා වෙලා තියෙන්නේ කියලා තමයි මේ කියලා තියෙන්නේ. හරි. ඉතින් මම හිතනවා මේ පාඩම ඔයාලට ගොඩක් පැහැදිලි වෙන්න ඇති කියලා. ඇත්තටම ගොඩක් විස්තර කරන්න ඕනේ නැහැ. මොකද මම මෙහෙම කියද්දි ඔයාලට හොඳට පැහැදිලි වෙනවා. අනිත් එක තමයි I'm disappointed that කියන එක අත්‍යවශ්‍යම නැහැ spoken English වලදී. ඔයාලා දැම්ම කියලා ප්‍රශ්නයක්වත් නැහැ. I'm disappointed that කිව්වට කමකුත් නැහැ. I'm disappointed කියලා විතරක් කිව්වට කමකුත් නැහැ. මොකද spoken English වලදී that කියන එක ගොඩාක් ඕනේ කියලා දෙයක් නැහැ. කැමති නම් දාන්න පුළුවන්. හරි. ඉතින් මම හිතනවා අද පාඩම ඔයාලට ගොඩක් පැහැදිලි වෙන්න ඇති. ඉතින් මේක අද ඉඳලා ඔයාලා ප්‍රැක්ටිස් කරන්න. ඒ කියන්නේ චුට්ටක් යූස් කරන්න. I'm disappointed that කියලා මොනවම හරි දෙයක් කියන්න. හිතට එන ඕනම දෙයක් කියන්න. එතකොට මේ පැටර්න්ස් චුට්ට ඔයාලගේ හිතට යනවා. හිතට වදිනවා. එතකොට ඉංග්‍රීසි කතා කරද්දී නිකම්ම එළියට එනවා. ඉතින් ඒක නිසා අද ඉගෙන ගත්ත දේ ඔයාලා චුට්ටක් අද දවස් ඇතුළත හරි මේ වීඩියෝ එක බලලා අද දවස් ඇතුළත හරි ඔයාලා පොඩ්ඩක් දන්න දේවල් දාලා පොඩි වාක්‍ය ටිකක් හදලා කතා කරලා බලන්න. එතකොට මේ දේවල් ඔයාලට නිකම්ම මතක තියාගන්න පුළුවන්. හරි එහෙනම් අද පාඩම මෙතනින් ඉවරයි දැනට. ලබන සතියේ අලුත් පාඩමක් අරගෙන එන්න. ඉතින් ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.